හෙලෝ රයිසරා මම කවිෂ ගිම්හාන. ඉතින් මගේ ප්‍රොජෙක්ට් එක තමයි අර AI ෂෙෆ් සිස්ටම් එක. මේක මම හිතන් ඉන්නේ ෆුඩ් ස්ටෝරේජ් සිස්ටම් එකකට නැත්තම් ෆ්‍රිජ් එකකට වගේ දෙයකට ඉන්ටග්‍රේට් කරන්න. ඉතින් මේක ෆන්ක්ෂන් වෙන හැටි බැලුවොත් මෙතන තියෙනවා අපිට වෙබ්කැම් ෆීඩ් එකක්. ඊට පස්සේ මේක ෆෝන් එකකින් PC එකකින් නැත්තම් වෙනම සිස්ටම් එකකට කනෙක්ට් කරලා ඒ ඕන එකකින් කරන්න පුළුවන්. දැන්ට මම මගේ මේ ලැප්ටොප් එකට වෙබ්කැම් එකක් සෙටප් කරලා තියෙනවා. ඒක ඔන් කරලා මෙතනින් ඔන් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මල්ටිපල් කැමරාස් තියෙනවා නම් ඒකෙන් ස්විච් වෙන්න පුළුවන් මේ බටන් එකෙන්. ඊට පස්සේ මගේ ළඟ දැන් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් තියෙනවා. මම දැන් කරන්නේ ඩිටෙක්ට් ඉන්ග්‍රීඩියන්ට් බටන් එක ඔබන එක. එතකොට මේ විදිහට මේ යටට පෙන්නනවා ඉන්ග්‍රීඩියන්ට් කියලා ෆෝම් එකක අපි ඩිටෙක්ට් කරගත්ත ඉන්ග්‍රීඩියන්ට් ටික. මේක මම පාවිච්චි කරලා තියෙන්නේ Gemini Cloud Vision එක. ඒ හින්දා මේකේ ගොඩක් ඇකියුරේට් විදියට පෙන්නනවා. ඔයගොල්ලන්ට මෙතන පේනවා චීස් තියෙනවා, එග් තියෙනවා, ටොමැටෝ තියෙනවා, බ්‍රෙඩ් තියෙනවා, මස්ටර්ඩ් තියෙනවා. ඊළඟට අපිට ගන්න තියෙන්නේ මෙතන suggest recipes කියන එක ඔබන එක. ඒකේ බුහම සාමාන්‍යයෙන් තප්පර 10ක් 15ක් විතර යනකොට recipes ටික load වෙනවා. ඒ වගේම තවත් ෆීචර් එකක් තියෙනවා මෙතන මේ dietary restrictions තියෙනවා preferred cuisine දෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන vegetarian, gluten free ඔය වගේ දෙයක් තියෙනවා නම් user ට එයාට පුළුවන් මේක එන්ටර් කරලා vegetarian හරි gluten free vegan එහෙම එන්ටර් කරලා ඒක විදියට මේක ෆිල්ටර් කරන්න. ඒ වගේම පුළුවන් තව preferred cuisine يعني Italian, Mexican, Sri Lankan ඔය වගේ දාලා ඒකත් එක්ක එන recipes ටික ෆිල්ටර් කරන්න. ඉතින් දැන් මෙතන තියෙන්නේ රෙසිපීස් 1යි 2යි 3යි මෙතන 6ක් තියෙනවා. මම මේක සෙටප් කරලා තියෙන්නේ රෙසිපීස් 5ක් 10ක් අතර ප්‍රමාණයක් ජෙනරේට් වෙන්න. මේකටත් පාවිච්චි කරලා තින්නේ Gemini 2.0 Flash මොඩල් එක. ඊට පස්සේ අර ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කෝඩ් එකකින් ඒකට යවලා ඒකෙන් ගන්න රෙසිපි එක. ඊට පස්සේ අපිට පුළුවන් ඒ කැමති රෙසිපි එකක් තෝරගෙන මෙතනින් ඒකේ කුකින් ඉන්ස්ට්‍රක්ෂන් උයි ඉන්ග්‍රීඩියන්ට්ස් උයි බලන්න. ඒගොල්ලෝ ඒකට නේම් එකක් දීලා ඊට පස්සේ පික්චර් එකක් එහෙම දීලා AI එකෙන් ඔක්කොම කරනවා. ඊට පස්සේ නියුට්‍රිෂන් ඉන්ෆර්මේෂන් එහෙම තියෙනවා. තව දැන් කවුරු හරි මේක කුක් කරනකොට එයාට ඔක කියවන්න සැරෙන් අමාරු නම් මෙන්න මේ read aloud කියන බටන් එක පාවිච්චි කරන්න පුළුවන්. Recipe for tomato and mustard melt. The ingredients are 2 slices of bread, 2 slices of tomato, 2 tablespoons of mustard, 2 slices of cheese, 1 egg, optional. The instructions are: Step 1, 1. If using an egg, fry or scramble it to your liking. ඉතින් ඒ විදිහට ඒකේ ඉන්ස්ට්‍රක්ෂන් උයි ඉන්ග්‍රීඩියන්ට් උයි ඒ ඔක්කොම කියනවා. ඉතින් කෑම එක හදන කෙනාට පුළුවන් ඉන්ස්ට්‍රක්ෂන් එකක් අහලා මේක පෝස් කරලා ඒ වැඩේ කරලා ඊට පස්සේ ආයෙ ඒක රිසිව් කරන්න. ඊට පස්සේ තවත් මේක තියෙන ඉන්ස්ට්‍රක්ෂන් ටික තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ඒ කියන්නේ කුක් කරන කෙනාට ඒක තේරෙනවම අදි නම් මෙතන අපිට ටයිප් කරන්න පුළුවන් මේ ස්පෙસિෆික්ලි දෙන්න කියලා ඉන්ස්ට්‍රක්ෂන්ස්. ඉතින් එතකොට අපිට AI chef ගෙන්ම අහන්න පුළුවන් මෙතන මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔයාලට පේන විදිහට මෙතන එයා දෙනවා ලිස්ට් එකක්ම කරන විදිය ස්ටෙප් බයි ස්ටෙප්. මේකේ තව ෆීචර් එකක් තියෙනවා. ඒක තමයි මේකේ voice තියෙනවා. voice recognition. ඉතින් ඒ කියන්නේ දැන් මේක ටයිප් කරන්න කෙනෙක්ට කම්මැලි නම් නැත්නම් අතේ කැම වගේ තියෙනවා නම් කැම එක මැදදී හදහදීදී මේක ක්ලික් කරලා පුළුවන්. Hey chef, can you give me cooking instructions with timing? මෙන්න මේ විදිහට අපි තියෙන එක කියන්න. ඒ කියන්නේ කුක් කරන කෙනාට එක කියන්න තියෙන. ඉතින් can you give me cooking instructions with timing කියලා මෙතන ටයිප් වෙනවා. ඊට පස්සේ මේක send කරන්න. send කරාම එයා ආයේ අර විදිහට step by step දෙනවා timings උත් එක්ක. ඒ වගේ අපිට මේ රෙසිපි එක ගැන ඕන දෙයක් අහන්න පුළුවන් මේ AI chef එකේ. ඉතින් එතනින් පස්සේ ඕනනම් මේ රෙසිපි එක ෂෙයා කරන්න පුළුවන්. එක ක්ලිප්බෝඩ් එකට කොපි වෙනවා.
තව මම මේකේ ෆන්ක්ෂනැලිටි එකම හදලා තියෙන්නේ. ඉතින් මෙතන ටෙක්ස්ට් ටු ස්පීච් එක මේ රෙසිපි එක කියවද්දි අපි මැදදී මේක ක්ලික් කරොත් එහෙම එයා ආපහු ස්ටොප් වෙලා අපිට පුළුවන් මේක කියවන විදිහට දාන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. Set aside. Step 2. 2. Spread mustard. දැන් ඔන්න මම අනිත් රෙසිපි එක ක්ලික් කරා. ඉතින් ඒක ක්ලික් කරාම අපිට ආපහු මුලින්ම අලුත් රෙසිපි එක අහන්න. Recipe for egg and cheese toast. අන්න ඒ විදිහට තමයි ඒක වැඩ කරන්නේ. ඉතින් මේක අපිට පුළුවන් අර මම කලින් කිව්ව විදිහටම ෆ්‍රිජ් එකක් ඇතුළට කැමරා එකක් සෙට් අප් කරලා එළියෙන් ස්ක්‍රීන් එකක් දාන්න පුළුවන් අපිට. එතකොට කවුරු කෙනෙක් උදේ නැගිටලා ආවට පස්සේ යාට හිත හිතින්න ඕනේ මොනවාද හදන්නේ කියලා. අනික හැමදාම වගේ දන්න දේ විතරක් කුක් කරගෙන ඒ විදිහට කන්න ඕනෙත් නැහැ. මේකෙන් අලුත් රෙසිපීස් දෙනවා. ඒවට ටක් ගාලා ලෝඩ් වෙනවා. ඊට පස්සේ පික්චර්ස් උත් තියෙනවා. ඒ ඔක්කොම පුළුවන්. අනික කැමරා එකෙන් ලයිව් ඩිටෙක්ට් කරගන්න පුළුවන් ඔයාලන් තියෙන්නේ මොනවද කියලා. ඒ විදිහට ඔක්කොම මේකේ තියෙනවා. තව මේක ෆෝන් එකට සෙට් අප් කරන්න පුළුවන්. ෆෝන් එකේ අපිට මේ කරපු දේවල් ඔක්කොම පුළුවන්. ෆෝන් එකේ කැමරා එක යූස් කරලා මේව කරන්න පුළුවන්. එතකොට මේක සිස්ටම් එකකටත් ඉන්ටග්‍රේට් කරන්න පුළුවන්. වෙනම ඇප් එකක් විදිහටත් සෙල් කරන්න පුළුවන්. ඒ වගේම මේක සිස්ටම් එකයි ඇප් එකයි දෙකම එකට කනෙක්ට් කරලා අපිට පුළුවන් නිකන් ෆ්‍රිජ් එක ඇතුලේ දැන් කැමරා එක මම කලින් වගේ සෙට් අප් කරලා තියලා ඒකේ ෆ්‍රිජ් එකේ දාලා තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ඩිටෙක්ට් කරලා ඒ ඔක්කොම සිස්ටම් එකෙන් ඔය විදිහට රෙසිපි කැල්කියුලේට් කරලා උදේ කියන්නේ යූසර් නැගිට්ටාම එයාගේ ෆෝන් එකට එනවා මේ මොනවාද ෆ්‍රිජ් එකේ තියෙන්නේ මොනවාද ඔයාලට කන්න පුළුවන් කියලා. ඒ කියන්නේ බ්‍රෙක්ෆාස්ට් ලන්ච් ඩිනර් ওই ටයිම්ස් වලදී මැසේජස් එනවා මෙන්න මේ දේවල් කරන්න පුළුවන් කියලා. එතකොට කෑම ගැන හිතන්න තියෙන ටයිම් එක ගොඩක්ම අඩු වෙනවා. එෆිෂියන්සි එකත් වැඩි. ඉතින් තව මේක අප්ඩේට් කරන දේවල් ගැන කිව්වොත් මේ ඇප්ලිකේෂන් එකටම පුළුවන් රොබොටික්ස් මර්ජ් කරලා ඊට පස්සේ ඔටෝමේටඩ් කුකින් සිස්ටම් එකක් එහෙම රොබොටික්ස් ආම්ස් ඒවා දාලා ඕඩරින් මෙකැනික්ස් එහෙම දාලා අපිට ඕන මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික අරගෙන ඊට පස්සේ ඒවා වෙනම ක්ලීන් කරලා සුද්ධ කරලා ඒවා පෑන් වලට දාලා කුක් කරලා ඔක්කොම ඔටෝමේට් කරන්න පුළුවන් රොබොටික් සිස්ටම් එකකට තරම් ඇඩ්වාන්ස් වෙන්නත් පුළුවන් මේ විදිහේ ඇප්ලිකේෂන් එකකින්. ඉතින් ඒකත් මේකේ ප්‍රෝ එකක්. තව පුළුවන් මම හිතන් ඉන්නවා active voice recognition දාන්න. දැන් අර AI chef ඉන්නවනේ අපි ඒව මේවා අහන රෙසිපි එක ගැන. අන්නේ AI chef තම දැන් අපි කුක් කරනකොට ගොඩක් වෙලාවට ඕක මේ රෙසිපීස් කියවන්න ඒව කරන අමාරුයිනේ කෑම එක දිහා බලාගෙන ඒවා පිච්චෙනවා හැමදේම බලන්නත් එපයි. ඉතින් active voice recognition දාන්න පුළුවන් අර normal chat GPT ගේ advanced version එක වගේ. තව interrupt handling feature එකක් එක්ක. ඒක chat GPT එකේ තියෙනවා. ඒ විදිහ එකක් අපි මේකට දැම්මොත් ඒක කෑම හදන කෙනාට ගොඩක් ලේසි වෙයි. මොකද කතා කර කර ඉඳිද්දි මොකක් හරි ස්ටෙප් එකක් මගේ අරනොත් ඉක්මනට ඒක අහගන්න පුළුවන්නේ AI එකෙන් එයා කතා කර කර හිටියත් ඉන්ටරප්ට් හැන්ඩලින් තියෙන හින්දා. තව මම හිතන් ඉන්නේ තව මේකට ෆීඩ්බැක් ෆෝම් එකක් එහෙම යටින් දාන්න. එතකොට මේක ඇප් එකක් විදිහට සෙල් කරොත් එහෙම ඒ කියන්නේ යූස් කරන කට්ටියට පුළුවන් මේකේ ෆීඩ්බැක් අපිට දෙන්න. නියොන් නෙට්ලිෆයි වගේ සර්විස් එකකට කනෙක්ට් කරලා ඒකේ නියොන් ඩේටාබේස් එකක් අරගෙන ඒකට සේව් කරලා ඒගොල්ලෝ දෙන ෆීඩ්බැක් එක. එතකොට අපිට ඒක බලලා මේ ඒ විදිහට ඉම්ප්‍රූව් කරන්න පුළුවන් අපේ වෙබ්සයිට් එක. ඒ හින්දා මම හිතනවා මගේ මේ ක්‍රියේෂන් එකට පොටෙන්ෂල් එකක් තියෙනවා කියලා. ඉතින් මේක තමයි මගේ AI powered chef system එක. මේක හදන්නත් ඉතින් AI course එකෙන් ලොකු help එකක් හම්බුණා. ඒ අපිට කියලා දුන්න විදිහට object detection, natural language processing ඊට පස්සේ machine learning ඔය වගේ දේවල් ඔක්කොම ඒකේ කිව්ව විදිහට ඒව මේව කළා තමයි මේකෙත් අපි මේ මම එහෙම integrate කරලා තියෙන්නේ. ඉතින් thank you Raisera. I hope you find my creation interesting.